දුවල පුතාලා සියලු දෙනාම මම ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ කරවිල සම්බලයක් හදා ගන්නා විදිය. එහෙනම් ඒකට වුවමනා දේවල් මොනවද කියලා බලමු. අපි අද කරවිල සම්බෝලයක් හදා ගන්න හදන්නේ. ඒ කරවිල සම්බෝලය හදන්න අවශ්‍ය දේවල් බලා ගන්න. අවමිරිස් කරව දෙකක්, රතු ලුණු ගෙඩි 5ක්, ගම්මිරිස් කුඩු ටිකක්, උඹල කඩ ටිකක්, රසපදමට ලුණු, දෙහි උස ටිකක්, පොල් ටොමේස හැඳි දෙකක් විතර ගත්තා. බැදීම සඳහා පොල් තෙල්. එහෙනම් අපි කරවිල සම්බලේ හදාගනිමු. කරවිල පෙති කපාගෙන මැද තියෙන ඇට ටික අයින් කරගන්න. කරවිල පෙති බෙද ගැනීම සඳහා අපි පොල් තෙල් දානවා හට්ටියට ඉතේ තියලා. කරවිල ටිකක් රම්මම් පාට වෙනකම් බෙද ගන්න ඕනේ. කරවිල තිත්ත නිසා උයලා කන්න කැමති නැත්නම් මේ විදිහට සම්බල් හදාගන්න. හරි කරවිල කන්න. තියෙන අයට කරවිල හොඳයි. පොල් එකතු කරා සම්බලයට මිරිස්, රතු ලුණු, උඹල කඩ එකතු කරනවා, ගම්මිරිස් එකතු කරනවා, ලුණු එකතු කරා මේ දෙහි. සේරම මෙන්න මේ විදිහට අනන්න. මලා ඊට පසුව බෙදගත් කරවිල තමයි. කරවිල කන්නේ නැති ළමයින්ට මෙහෙම කරලා හදාලා දෙන්න. එතකොට ඒ ළමයි ෂෝක් කම්මේ කිය කනවා. ආදුවේ කරවිල සම්බලේ හොඳද කියලා රස බලන්න. දුවේ පුතේ ඕගොල්ලෝ දකින්න ඇති කරවිල සම්බෝල හදා ගන්නා විදිය. ඒ විදියට ඕගොල්ලෝ කරවිල සම්බලයක් හදලා රස බලලා එහි ඇති ගුණ දොස් මාහට කියන්න. දුවල පුතාට බුදු සරණයි දෙවි පිහිට. මේ වගේ තවත් රසබර කෑම වේලකින් පසුව හමු වෙමු.